Right. Welcome to my YouTube channel. ඉතින් මගේ YouTube channel එක තමයි Sandaruwan Jinadasa English Academy. ඉතින් අද අපි ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්න යන්නේ වෙනස්ම විදිහේ වීඩියෝ එකක්. ඉතින් අපි අපේ playlist අපේ YouTube channel එකේ playlist පහක් තියෙනවා. ඉතින් මේ playlist පහෙන් අද අපි සාකච්ඡා කරන්නේ spoken pattern කියන playlist එක යටතේ වන වීඩියෝ එකක්. අපි මේවට අපි අද සාකච්ඡා කරන්නේ spoken pattern එකක්. spoken pattern එකක් කියලා කියන්නේ ඉංග්‍රීසි භාෂාවේ පොතපත පරිශීලනය කරනකොට පොතපත කියවනකොට අපිට දැක ගැනීමට ලැබෙනවා යම් යම් ඉංග්‍රීසි කතා කිරීමේ විධික්‍රම. අනේ ඒවා ඔයගොල්ලන්ට දැන ගැනීමට අවශ්‍ය නම් ඕගොල්ලෝ පොත්පත් කියවන්න ඕන. විශේෂයෙන්ම ඔයගොල්ලන්ට ඉංග්‍රීසි පොතපත කියවීම තුලින් තමයි මේ කාරණා ඔයගොල්ලන්ට ළඟා කර ගැනීමට හැකියාවක් ලැබෙන්නේ. රයිට්. එහෙනම් අපි කාලේ නාස්ති නොකර අපි අපේ ස්පෝකන් පැටර්න් එකට යමු. ඉතින් බලන්න මෙන්න ස්පෝකන් පැටර්න් එක. මේ තමයි වාක්‍ය ගොඩනැගීමේ රටාව ස්පෝකන් පැටර්න් එක. මෙන්න මේ සබ්ජෙක්ට් ප්ලස් වාක්‍ය උක්තෙන් ආරම්භ වෙනවා. ඉන්පසු feel like කියන කොටස දෙනවා. feel like. ඉන්පසු මේ like කියන ක්‍රියාපදයෙන් පසු අපි භාවිත කරන්න ඕන ක්‍රියාපදයේ ing ස්වරූපය. අපි වෙනත් ආකාරයකින් කියවනම් අපි මේ like කියන ක්‍රියාපදයෙන් පසුව ing ක්‍රියාපදයක් යෙදීම අනිවාර්ය කාරණයක්. ඊට පස්සේ මේ ing ක්‍රියාපදයෙන් පසු කොටස අපි something කියලා කියන්නේ වාක්‍යයේ ඉතිරි කොටස. නැවතත් මම මතක් කරනවා වාක්‍ය උක්තෙන් ආරම්භ වෙනවා. ඉන්පසු feel like කියන කොටස, ඉන්පසු ක්‍රියාපදයේ ing ස්වරූපය, ඉන්පසු වාක්‍යයේ ඉතිරි කොටස. එතකොට තව දෙයක් ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන. මෙන්න මේ වාක්‍ය උක්තය කියලා කියන්නේ වාක්‍යයේ ඒ ක්‍රියාව කරන පුද්ගලයා. මෙන්න මෙතෙන්ට මෙන්න මේ ක්‍රියාව කරන පුද්ගලයා ඔයගොල්ලන්ට පේනවා ඇති. he, she, it, කමල්, නිමල් සහ තවත් ඒක වචන මේ නාම පදයක් වුණොත් අනිවාර්යෙන් අපි මේ feel කියන ක්‍රියාපදයේ යකට s එකක් යොදනවා. ඇයි අපි feel කියන ක්‍රියාපදයේ යකට s එකක් එකතු කරන්නේ? වාක්‍ය උක්තය he, ඔහු, ඇය, ඌ ඌ එහෙම නැත්නම් ඕනෑම තවත් වෙනි ඕනෑම මේක වචන පදයක් කමල්, නිමල්, ගීතා boy, girl වගේ ඒක වචන පදයක් එක්ක අපි මොකක්ද භාවිත කරන්නේ? මෙන්න මේ feel කියන ක්‍රියාපදයේ අගට s එකක් එකතු වෙනවා. අපි feels ලෙස શબ્ද කරනවා. මෙන්න මේ වාක්‍ය කරන පුද්ගලයා බහුවචන නම් මොනවද බහුවචන උක්ත? I, we, you, they, boys, girls වගේ පද නම් මෙන්න බලන්න I, මම, we, අපි, you, ඔබ ඔබලා, they, ඔවුන් ඒගොල්ලෝ, boys, girls සහ තවත් එවැනි බහුවචන පදයක් නම් අපි මෙන්න මේ feel කියන පදේ එලෙසම භාවිත කරනවා. මතක තියාගන්න වාක්‍ය උක්තේ ඒක වචන නම් මොනවද ඒක වචන උක්ත? he, she, it, කමල්, නිමල්, boy, girl වගේ පද නම් මෙන්න feel කියන ක්‍රියාපදයේ අගට s එකක් එකතු කරනවා. ක්‍රියාපදයේ උක්තේ එහෙම නැත්නම් ක්‍රියාව කරන්න බහුවචන නම් නැත්නම් I, we, you, they, boys, girls වගේ පදයක් නම් අපි feel ලෙස භාවිත කරනවා. මෙන්න මේ කොටසෙන් පසු අපි අනිවාර්යයෙන්ම ක්‍රියාපදය ing වලින් තබන්න ඕන. එතන මෙන්න මේ වාක්‍යටාවේ තේරුම තමයි ළමයි මොකක්ද? යම් කෙනෙක්ට යම් දෙයක් කරන්න හිතෙනවා. ඔන්න මම නැවත වතාවක් කියලා මේක භාවිත කරන විදිය. යම් කෙනෙක්ට යම් දෙයක් කරන්න හිතෙනවා. දැන් ගන්නු මම මට හිතෙනවා ඇගේ නම අහන්න. බලන්න මට හිතෙනවා ඇගේ නම අහන්න. එහෙනම් වාක්‍ය උක්තය මම මට මොකක්ද එහෙනම් මේ බහුවචනයි I. ඒ නිසා අපි දන්නවා මෙන්න මේ බහුවචන උක්ත පදත් එක්ක feel එලෙසම භාවිත කරනවා. I feel like. දැන් මේ සිංහල වාක්‍යය බලන්න ක්‍රියාපදය තමයි මේ අහනවා මට හිතනවා ඇගේ නම අහන්න. අපි අහනවට ඉංග්‍රීසි භාෂාවේ කියන්නේ ask කියලා. මොකද්ද ක්‍රියාපදේ අහනවට ක්‍රියාපදේ ask. මෙන්න මේ ක්‍රියාපදයට ing එකතු කරනවා. එහෙනම් I feel like asking ඇගේ නම නම් වාක්‍ය ඉදිරි කොටස I feel like asking her name. මට හිතනවා ඇගේ නම අහන්න. ඊටාම ප්‍රායෝගික භාවිතයක් නේ. මට හිතනවා ඇයට ආදරය කරන්න නේ. right. I feel like loving her. මේ බලන්න දෙවෙනි වාක්‍ය මට මේ I feel like I බහුවචනය එම නිසා feel my I feel like watching මේ ing ක්‍රියාවක් තියන්න ඕන මේ like කෙනේ. I feel like watching a film with Nuri tomorrow. Nuri කියලා කියන්නේ ගෑල් ළමයිගේ නම නේ. I feel like watching a film with Nuri tomorrow. මට හිතෙනවා බලන්නට මේ watch කියන්නේ බලන නමුත් ing ගන්න. I feel like watching a film එකක් with Nuri. Nuri එක්ක කියන්න අපි දාන්නේ පතේ with tomorrow හෙට.
දැන් මෙතනින් හා tomorrow next week next month කැමති එකක් භාවිත කරන්න පුළුවන්. නමුත් අපිට හෙට ෆිල්ම් බලන්න බෑ නේ. මේ දවස්වල සංචරණ සීමා. ඒ නිසා ඔයගලන්ට නිවස තුලදීම නූරි සමග ෆිල්ම් එකක් බලන්න හිතෙන ආගෙන අදහස නේ. I feel like watching a film with Noori tomorrow. මට හිතෙනවා නූරිත් එක්ක හෙට නේ ෆිල්ම් එකක් බලන්න. එමන් තුන්වෙනි වාක්‍යය I feel like giving him a slap in the face. අපි නේ මට හිතනවා උට කනේ පාරක් ගහන්න නේ. මේ I feel like අපි සාමාන්‍යයෙන් ගහනවට අපි දාන ක්‍රියාපදේ give. එහෙනම් මෙතන give කියන ක්‍රියාපදේ මොකක් කරන්න ඕනද? ing කරන්න ඕන. මතක තියාගන්න මම මතක් කරන්න කැමති යම්කිසි ක්‍රියාපදයකට නේ give කියන ක්‍රියාපදයේ අගට ing එකතු කරනකොට ක්‍රියාපදයේ අග e අකුරින් අවසන් වෙනවා. මොකද කරන්නේ? e අකුර අපි ඉවත් කරලා ing දානවා. එහෙනම් බලන්න I feel like giving මට හිතනවා දෙන්න ඔහුට නම් him and I feel like giving him a slap කනේ පාරක් මුහුණට මේ කියන කොහොමද කියන්නේ I feel like giving him a slap in the face කියන මට හිතනවා උට කනේ පාරක් ගහන්න. මේ බලන්න දැන් අපි මේ හැම එකම වාක්‍ය යුක්තේ බහුවචන ඒ නිසා feel ලෙස භාවිත කරලා දැන් අපි බලමු ඒක වචන නාමපද ටිකක් අරගෙන මේ she ඒක වචනයි ඒ නිසා මම කිව්වා අගට s දාන්න she feels like ඊට පස්සේ මේ like කියන එකෙන් පස්සේ හැම ක්‍රියාපදයක්ම ing එනවා. she feels like going back home. go කියන්නේ යනවා. එහෙනම් ඇයට හිතෙනවා ආපහු ගෙදර යන්න. දැන් මෙතනදී go කියලා ලියන්න බෑ. අපිට අනිවාර්යෙන් ing වලින් ලියන්න එක නීතියක්. එහෙනම් බලන්න she feels නේ ඒ શબ્දය ඇහෙන්න ඕන. she feels like going back home. ඇයට හිතනවා ආපහු ගෙදර යන්න. මේ ඔහු ඒක වචනෙලා he feels like eating something. ඔහුට හිතනවා මොන හරි කන්න. මේ he feels මේ සරල වර්තමාන කාල නීතිය present simple නීතිය. මේ බලන්න අපි ඔය ඉදිරියේදී සාකච්ඡා කරන දැනට ඒ කියන දේවල් මතක තියාගන්න අවශ්‍ය නැහැ. මෙන්න දැන් මම මේ කියපු විදිහට මතක තියාගන්න. එහෙනම් he feels like eating something. ඔහුට හිතනවා මොන හරි කන්න. මේ ක්‍රියාපදය ing. නිමල් feels නිමල්ට හිතනවා නිමල් feels like reading a novel. නිමල්ට හිතනවා නවකතාවක් කියවන්න. they feel මේ බලන්න they බහුවචනය නිසා feel මේ බලන්න මේ තියෙන දීලා තියෙන විදිය. they feel like playing cricket. ඒගොල්ලන්ට හිතනවා ක්‍රිකට් ගහන්න නේ. we feel like going to USA. අපිට හිතනවා ඇමරිකාවට යන්න. I feel like making her a little angry. මට හිතනවා ඇව පොඩ්ඩක් කේන්ති ගස්සන්න නේ. බලන්න ලස්සන අදහසක්. මේ I feel like අපි සාමාන්‍ය කේන්ති ගස්සන අපි මෙතනින් දාන්නේ make කියන ක්‍රියාපදේ. අපි make කියන ක්‍රියාපදේ හදනවා කියනත් ගන්න. නමුත් එකම ක්‍රියාපදේ විවිධ අවස්ථාවලදී විවිධ අර්ථයෙන් භාවිත වෙනවා. අපි මේ පිළිබඳව අවබෝධයක් ගන්න ඕනේ. නම් I feel like making her a little angry. මට හිතනවා ඇය පොඩ්ඩක් කේන්ති ගස්සන්න. මේ බලන්න 10 වෙනි වාක්‍යය I feel like resign කියන්නේ ඉල්ලාස් වෙන. මට හිතනවා රස්සාවෙන් ඉල්ලාස් වෙන්න. එහෙනම් I feel like ලෙස පටන් ගන්නවා ඉල්ලාස් වලට ක්‍රියාපදේ resign. ඒ resign කියන ක්‍රියාපදේ ing කරන්න. එහෙනම් I feel like resigning from this job. මට හිතනවා මේ රස්සාවෙන් ඉල්ලාස් වෙන්න. ඉතින් ඊටාම සරලයි මම නැවත මතක් කරන්නම්. වාක්‍ය ගොඩනැගීමේ රටාව වාක්‍ය යුක්තයෙන් ආරම්භ වෙනවා. උක්ත ඒක වචනං ක්‍රියා මේ feel කියන ක්‍රියාපදයේ අගට s එකතු කරනවා. මොනවද ඒක වචන උක්ත? මෙන්න he she it කමල් නිමල් වගේ පදනම් feels වෙනවා. උක්තේ බහුවචන නම් I we you they boys girls නම් feel ලෙස භාවිත කරනවා. ඉන්පසු like කියන පදේ ඉන්පසු අනිවාර්යයෙන්ම ක්‍රියාපදයේ මේ ක්‍රියාපදයේ ing වලින් තියන්න ඊටු වාක්‍ය කොටසනේ නේ. මට හිතනවා පොතක් කියවන්න. I feel like reading a book. මට හිතනවා නේ මට හිතනවා චිත්‍රයක් අඳිනවා. අඳිනවට ක්‍රියාපදේ draw. එහෙනම් බලන්න මට හිතනවා චිත්‍රයක්. I feel like draw කියන්නේ අඳිනවා. එහෙනම් මොකද්ද? ing එකතු කරන්න. drawing. I feel like drawing a picture නේ at home. ගෙදර at home. නේ ඒගොල්ලන්ට හිතනවා මොනවද? ඒගොල්ලන්ට හිතනවා අපි කියනවා ඒගොල්ලන්ට හිතනවා කැන්ඩි යන්න. they feel like they බහුවචන නිසා they feel like going to candy නේ. මට හිතනවා මොකද්ද? මට හිතනවා ඇපල් ගෙඩියක් කන්න. I feel like eating an apple නේ. අපි කියනවා
ඇමතිතුමාට හිතනවා නේ ඇමතිතුමාට හිතනවා පොත් බෙදා දෙන්න. එහෙනම් the minister ඒක වචනයි the minister feels like නේ distribute කියන්නේ බෙදා දෙනවා. එහෙනම් the minister feels like distributing books. ඇමතිතුමාට මේ හිතනවා පොත් බෙදා දෙන්න නේ. ජනාධිපතිතුමාට හිතනවා අලුත් පනතක් සම්මත කරන්න. ජනාධිපති the president එක වචනයි the president feels like අපි සම්මත කරනකොට අපි කියනවා pass. එහෙනම් pass කියන ක්‍රියාපදයට ing දාන the president feels like passing a new act. ඒ නිසා මම ඔයගොල්ලෝ ඉල්ලස්සන මෙන්න මේ වගේ ප්‍රායෝගික ඉංග්‍රීසි වාක්‍ය පුළුවන් තරමක් ඔයගොල්ලෝ ගොඩනගලා අපිට කමෙන්ට් එකක් දාන්න. ඒ නිසා මම හිතනවා ඔයගොල්ලෝ මේ කියන කාරණා ඔයගොල්ලන්ට අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මේ ස්පෝකන් පැටර්න් සම්බන්ධයෙන්. එහෙනම් අපි ඊළඟ හම්බෙමු තවත් අලුත් ස්පෝකන් පැටර්න් එකකින්. මම නැවතත් ඔයගොල්ලන්ට කියන මගේ YouTube channel එක Sandaruwan Jinadasa English Academy, Facebook page එකත් Sandaruwan Jinadasa English Academy. ඉතින් මගේ Facebook page එක like කරලා මම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. Thank you very much for joining with me.